මිනාසන් කොන්නිචිවා. අදත් අපි අලුත් ජපන් පාඩමක් අරගෙන ඔයාලව හම්බ වෙන්නයි මේ සූදානම් වෙන්නේ. අපි පසුගිය දවස්වල ඔයාලත් එක්ක ජපන් භාෂාවේ ජපන් හෝඩි ගැන කතා කරා. ඒ වගේමයි අපි පසුගිය පාඩම් එක සම්බන්ධ වෙන්න බැරි වුණ කවුරු හරි ඉන්නවනම් අපේ ලින්ක් එකට ගිහින් අපේ පසුගිය පාඩම් නරඹන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඒ වගේමයි අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන් වෙන්න අපේ page එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි. අද අපි සූදානම් වන්නේ ජපන් භාෂාවේ විශේෂිත වූ මාතෘකාවක් ගැන කතා කරන්න. මේක ඇත්තටම ජපාන් භාෂාවේ තියෙන සුවිශේෂී මාතෘකාවක් කිව්වොත් මා නිවැරදි. හේතුව තමයි ජපන් ජාතිකයන්ගේ සුවිශේෂී ගුණාංගයක් විදියට ආචාර විදි හඳුන්වන්න පුළුවන්. ඇත්තටම ජපන් ජාතිකයන් දරුවනේ හරිම ආචාරශීලී ජාතියක්. අපි වගේ නෙමෙයි. එයාලා හරිම නිහතමානීව ඔළුව නමලා ආචාර කරන්න පුරුදු වෙලා ඉන්නවා. අන්නේ ආචාර විදි වලට ජපන් භාෂාවෙන් කියනවා අපි අයිසත්සු කියලා. අයිසත්සු කියලා කියන්නේ ආචාර විදි වලට ජපන් භාෂාවෙන්. අපි බලමු ඔවුන්ගේ ආචාර විදි මොනවද කියලා. ඔහයෝ ගොසයිමස්. උදේ පාන්දර නැගිටට පස්සේ ජපන් ජාතිකයන් ඔහයෝ ගොසයිමස් කියලා ඔළුව නමලා ආචාර කරනවා. ඒ වගේමයි කොන්නිචිවා. කොන්නිචිවා කියලා කියන්නේ සුබ දවසක්. සුබ දවසක් කියලා කොන්නිචිවා කියලා සුබ දවසක් කියලා යාලා ආචාර කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඊළඟ වචනය කොන්බන්වා. කොන්බන්වා කියලා කියන්නේ සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් වේවා කියලත් ඔළුව නමලා ආචාර කරනවා. ඊළඟ වචනය ඔයසුමිනසයි. ඔයසුමිනසයි කියන්නේ සුබ රාත්‍රියක්. ජපන් ජාතිකයන් හරිම කාර්යබහුල ජාතියක් නේද? ඒගොල්ලෝ නිතරම වැඩ කරනවා හැමතිස්සෙම. ඒ කියන්නේ යාලට රාත්‍රී නිින්ද හරිම වැදගත්. ඒ නිසා සුබ රාත්‍රියක් කියන එක ඔයසුමිනසයි කියන වචනයෙන් යාලා ආචාර කරගන්න පුරුදු වෙලා ඉන්නවා. ඊට පස්සේ වචනේ තමයි සයෝනරා. සයෝනරා කියන්නේ දෙදෙනෙක් යහළුවෝ එහෙලියෝ තමන්ගේ පවුල කවුරු හරි අපි එකිනෙකා කතා බහ කර ඉඳලා ඒගොල්ලෝ වෙන්න යන අවස්ථාවල සයෝනරා කියලා ආචාර කරන්න පුරුදු වෙලා ඉන්නවා. මේ වචනේ නම් ඔයාලට පුරුදු වෙති. මොකද එච්.ආර්. ජෝතිපාල මහත්මයා ගායනා කරන සින්දුවක මේ සයෝනරා කියන වචනේ තියෙනවා. ඔයාලා අහලා ඇති. සමහර අය අහලා නැතුවත් ඇති. එහෙනම් සයෝනරා කියන්නේ ගුඩ් බයි කියන වචනයට. ඊළඟ වචනේ තමයි දරුවනේ හජිමි මැසිතේ. හජිමි මැසිතේ කියලා කියන්නේ පොත්ගලයෙන් දෙදෙනෙක් ඉස්සෙල්ලාම මුලින්මම හමු වෙනවා නම් අන්නේ හමු වෙන වෙලාවට තමයි හජිමි මැසිතේ කියලා ඔළුව නමලා ආචාර කරන්නේ. හැබැයි මේ දෙන්න ආයේ හමු වෙද්දි හජිමි මැසිතේ කියලා ආචාර කරන්න බෑ. එහෙනම් ඉස්සර වෙලාම මුලින්ම දෙදෙනෙක් හමු වෙන අවස්ථාවක විතරයි හජිමි මැසිතේ කියලා ආචාර කරන්නේ. ඊළඟ වචනය දෝසෝ යොරෝෂිකු. දෝසෝ යොරෝෂිකු කියන්නේ හමු වීම සතුටක්. අපිත් කියනවා යහළුවෙක් අපට මගදී හම්බ වුණොත් ගොඩ දවසකින් අනේ ඔයා ගොඩ දවසකින් දැක්ක එක ගොඩාක් සතුටුයි කියලා. අන්නේ වගේ ජපන් ජාතිකිනුත් දෝසෝ යොරෝෂිකු කියන වචනේ භාවිතා කරලා හමු වීම සතුටක් කියන එක ප්‍රකාශ කරනවා. ඊළඟ වචනේ තමයි ඔගෙන්කි දෙස්කා. ඔගෙන්කි දෙස්කා කියන්නේ සැප සනීප කොහොමද? සැප සනීප කොහොමද? අපිත් අහනවා යාළුවන්ගෙන් ඔයාට කොහොමද? හොඳින් ඉන්නවද? එහෙම අහනවා නේද? ඒ වගේ තමයි ජපන් ජාතිකයනොත් ඔගෙන්කි දෙස්කා කියලා අනිත් අයගෙන් සැප සනීප කොහොමද කියලා කතා බහ කිරීමේදී භාවිතා කරනවා. ඊළඟ වචනේ තමයි සුමිමසෙන්. සුමිමසෙන් කියන්නේ සමා වෙන්න. ජපන් ජාතිකයන් තමන්ගේ වැරද්ද පොඩි වැරද්දක් කාට හරි වුණොත් සමාව ඉල්ලන්න නම් පසුබට වෙන්නේ නැහැ. හිස නමලා අනිවාර්යෙන්ම සුමිමසෙන් කියලා සමාව ඉල්ලනවා. ඊළඟ වචනේ පුතේ සුමිමසෙන් ගා. සුමිමසෙන් ගා කියලා කියන්නේ බොහෝම සමාව වෙන්න. එහෙම නැත්නම් ඉතා යටහත් පහත් ලෙස සමාව ඉල්ලන්න භාවිතා කරනවා. අනේ ගොඩක් සමාව වෙන්න මම දන්නේ නැතුව ඒ වැරද්ද මගේ අතින් උනේ. මම නොදැනුවත්කමට උනේ. ඒ වගේ බොහෝම යටහත් පහත් ලෙස සුමිමසෙන් ගා කියලා හිස නමලා යාලා සමාව ඉල්ලනවා. ඊළඟ වචනේ අරිගතෝ ගොසයිමස්. අරිගතෝ ගොසයිමස් කියන්නේ ස්තුතියි. අපි එයාලත් අපි වගේමයි කවුරු හරි උදව්වක් කරොත් එයාලට ওই වගේ අවස්ථාවන් වලදී ස්තුතියි කියලා ආචාර කරන්නේ අරිගතෝ ගොසයිමස් කියලා.
ඊළඟ වචනය දෝමෝ අරිගතෝ ගොසයිමස්. දෝමෝ අරිගතෝ ගොසයිමස් කියලා කියන්නේ බොහෝම ස්තුතියි. බලන්න අපේ භාෂාවේ වගේ මේ භාෂාවෙත් තියෙන බොහෝම ස්තුතියි. Tamanට මොනවා හරි කෙනෙක් උදව්වක් කරාම ඒක ගොඩක් ස්තුති කරන බොහෝම ස්තුතියි කියන එකට තමයි දෝමෝ අරිගතෝ ගොසයිමස් කියලා කියන්නේ. ඊළඟ වචනය තමයි ඉතදකිමස්. මේ වචනය ටිකක් සුවිශේෂී. හේතුව තමයි ජපන් ජාතිකයන්ට කවුරු හරි කෑමක් දුන්නොත් ගොඩක් වෙලාවට ඔය ජපනීස් ස්කෝලවල නෙමෙයි ජපානයේ ගෙවල් වල මේ පුරුදු ඒගාලා පුරුදු කරන් තියෙනවා පුතේ. ආහාර ගැනීමට පෙර Tamanට ආහාරයක් ලබා දීමට සම්බන්ධයෙන් ඉතදකිමස් කියලා කෑම එක දුන්නට ස්තුති කරනවා. අනිවාර්යයෙන්ම කෑම ගන්න පෙර තමන්ගේ අම්මා හෝ වේවා සහෝදරයෙක් හෝ වේවා වෙන කවුරු හෝ වේවා තමන්ට කෑමක් දුන්නට ස්තුති කරනවා. ඒ වගේම තමයි ඊළඟ වචනය ගොචිසෝ සමාදෙස්තා. ගොචිසෝ සමාදෙස්තා කියලා කියන්නේ ආහාර ගැනීමට පස්සේ එයාලා අනිවාර්යයෙන්ම එයාලට රස කෑමක් දීපු එක සම්බන්ධයෙන් එයාලා ගොචිසෝ සමාදෙස්තා කියලා හිස නමලා ආචාර කරනවා. ආහාර අරගෙන ඉවර වෙලා අපි වගේ කාලා දුවන්නේ නැහැ අනිවාර්යයෙන්ම නේද? අනිවාර්යයෙන්ම යාළුවෝ ඔළුව නමලා ආචාර කරනවාමයි. යාළගේ එදිනදා ජීවිතේ පුරුද්දක් වශයෙන් මේ ආචාර විදි යාලා පුරුදු වෙලා තියෙනවා. ඊළඟ වචනේ කුදසයි. කුදසයි කියලා කියන්නේ කරුණා කරලා. කරුණා කරලා අපිත් කියනවා කරුණා කරලා කියන වචනේ අපි දන්නවා. කුදසයි කියන්නේ පුතේ කරුණා කරලා. එහෙමනම් මෙන්න මේ වගේ බොහෝම සුවිශේෂී වූ ආචාර විදි ගොඩාක් ජපන් භාෂාවේ තියෙනවා. ඒවා එකින් එක ඔක්කොම එක දවසේ කියලා දෙන්න අමාරුයි. අපි බලමු ඔයාලට කොහොමද මේක තව ටිකින් ටික පුරුදු කරගෙන යන්නේ කියලා. මේවා අපිට ඉගෙන ගන්න වෙනවා ඉස්සරහට යද්දි. එහෙමනම් තවත් අලුත් පාඩමකින් අපි ආයේ හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මතායි වශෝ.